නිවසේ විදුලි පද්ධතියේ ජලනල පද්ධතියේ දෝෂයක්ද? ශීතකරණය, වායු සමීකරණය, නිවසේ විදුලි උපකරණ අක්‍රිය වෙලාද? තනියම වයරින් කරන්න ඉගෙන ගන්න ආසද? මේ හැම දෙයක්ම සිංහලෙන් ඉගෙන ගන්න එකතු වෙන්න අපි සමග. කරන්න තියෙන්නේ මෙච්චරයි. channel එක subscribe කරන්න. SLECව YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් හඳුන්වලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඕනෑම ඉන්වර්ටර් AC එකකට දාන්න පුළුවන් යුනිවර්සල් සර්කිට් එකක් පිළිබඳව ඔයාලට හඳුන්වලා දෙන්න. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා ඉන්වර්ටර් AC එක PCB වර්ග දෙකක් තියෙනවා. ඉන්ඩෝර් එකේ එකයි අවුට්ඩෝර් එකේ එකයි. සාමාන්‍ය මේ දෙකම බ්‍රෑන්ඩ් නිව් මිලදී ගන්න ගියොත් රුපියල් 60-70000ක් වගේ මුදලක් වෙනවා. සමහරට ඊටත් වඩා මිලෙන් අධික වෙන්න පුළුවන්. AC බ්‍රෑන්ඩ් එක අනුව මිල වෙනස් වීම තීරණය වෙනවා. ඉතින් මේ යුනිවර්සල් සර්කිට් එක පාවිච්චි කරලා ඔයාලට BTU 9000 ඉඳලා ඔයාලට කැපැසිටි කිහිපයකින් මේ සර්කිට් මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ සර්කිට් එක මොකක්ද, මේ සර්කිට් එක කොහොමද මේකට අන්තර්ගත වෙන්නේ සහ මේ සර්කිට් එකේ තියෙන කොටස් ටික මොනවද කියලා. සාමාන්‍යයෙන් ඔයාලට මෙන්න මේ බ්‍රෑන්ඩ් එක මිලදී ගන්න පුළුවන්. වෙනද පොලේ ඔයාලට මොඩල් නම්බර් 1 BTU ප්‍රමාණ වලින් මේ විදිහට වෙනස් වීම වෙනවා. ඉතින් මේ සර්කිට් එක මිලදී ගන්න ලොකේෂන්, contact numbers, shop එකේ details, මිල ගණන් ඔක්කොම description එකේ සඳහන් කරනවා. මෙතන කියන්නේ නැහැ මොකද නිතර වෙනස් වෙන හින්දා. ඉතින් මේකේ සාමාන්‍ය PCB වර්ග 3ක් තියෙනවා. ඒ කියන්නේ මේ එක යුනිවර්සල් සර්කිට් එකක් ගත්තොත් කොටස් 3ක් තියෙන PCB. මේ තියෙන්නේ outdoor කොටස. මේක මම වැඩිදුර මෙතන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට සාමාන්‍යයෙන් ඕනෑම ඉන්වර්ටර් AC එකකට එන compressors, condenser fans, sensors ඒ ඔක්කොම මේකට සවි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ඒක නිසා මේ ඕනෑම ඉන්වර්ටර් AC එකකට මේ PCB අපිට සවි කරලා install කරලා ඒ අපේ ඉන්වර්ටර් AC එක original PCB එක නැති වුණත් අපිට පණ ගැන්වීමේ හැකියාව තියෙනවා. මේ ඔයාලා දැක්කේ outdoor PCB එක. ඒ වගේ මෙතන තව තියෙනවා කැපැසිටර් 3 සමන්විත තවත් PCB එකක් මෙතන දාන්න රින්න කියලා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මේකත් සෙට් වෙන්නේ අර මම කලින් පෙන්නපු outdoor PCB එකට. ඉතින් ඔයාලා දන්නවා ඉන්වර්ටර් AC එකක් කියලා කියන්නේ DC voltage එකෙන් තමයි compressor එක, condenser fan, motor මේ ඔක්කොම වැඩ කරන්නේ. ඒ වගේ මේ තියෙන indoor PCB එක මෙතන ඔයාලට ඉන්ඩෝ එකේ තියෙන ෆෑන් මෝටර් සෙන්සර්ස්, අපි සෙන්සර්ස් ගත්තොත් ටියුබ් සෙන්සර් එක, රූම් සෙන්සර් එක, ඒ වගේම අපිට ලයිව් කනෙක්ෂන් එක, නියුට්‍රල් කනෙක්ෂන් එක, ඒ වගේම ඉන්ඩෝ PCB එක හරහා අවුට්පුට් වෙන, ඒ කියන්නේ අවුට්ඩෝර් යුනිට් එකට අවුට්පුට් වෙන සිග්නල් ඔක්කොම මේකට ලබා දෙන්න පුළුවන්, සප්ලයි ලබා දෙන්න පුළුවන් PG මෝටර්, ස්විංග් මෝටර්. ඒකින්ද ඔයාලට කිසිම ගැටලුවක් නැහැ. මේ යුනිවර්සල් සර්කිට් එකේ හැම ෆීචර්ස් එකක්ම ලබා දීලා තියෙනවා මේගොල්ලෝ. මේ තියෙන මේකේ ඩිස්ප්ලේ එක ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් උරු බුහුටි ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඒ වගේම ඒකත් එක සෙන්සර්ස් දෙකක් මෙතන බලා ගන්න පුළුවන්, පයිප් සෙන්සර් එක සහ රූම් සෙන්සර් එක. මෙතන මේගොල්ලෝ මේක සර්කිට් එකට වෙනම රිමෝට් එකක් අපිට දීලා තියෙනවා. ඒ වගේම මෙතන සර්කිට් එකට හදිසි හරි අමතර අපිට ෆෑන් මෝටරයක් දෙන්න තිබුණා. ඒ කියන්නේ ෆෑන් මෝටර එකේ ක්ලිප් එක වෙනස් වුණොත් අපිට මේ විදිහට ක්ලිප් එකකුයි කැපැසිටර් එකකුයි මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ මැනුවල් එක ඔයාලට තියෙනවා. මේක තමයි මේකේ ගොඩක් වාසිය වෙන්නේ. මේ සර්කිට් එක කොහොමද සවි කරන්නේ, මොනවද තියෙන ෆන්ක්ෂන්ස්, ඒ වගේම error code මොනවද, outdoor PCB එකට කොහොමද compressors, condenser fans, ඒ වගේම sensors සවි වෙන්නේ, මේ ඔක්කොම diagram මෙන්න මේ මැනුවල් එකේ තියෙනවා. මේකේ සර්කිට් ඩයග්‍රෑම් පැහැදිලිව ඔයාලට මේ මැනුවල් එකේ දාලා තියෙනවා. ඒකින්ද ඕනෑම වායු සමීකරණ කාර්මික ශිල්පියෙක්ට මේවා පහසුවෙන් සවි කිරීමේ හැකියාව තියෙනවා මෙතන ඩයග්‍රෑම් තියෙන හින්දා. සාමාන්‍යයෙන් ඕනෑම ඉන්වර්ටර් වායු සමීකරණයක error codes කිහිපයක් තියෙනවා. බ්‍රෑන්ඩ් එකෙන් බ්‍රෑන්ඩ් එකට වෙනස් වෙනවා error codes. ඉතින් මේකෙත් යුනිවර්සල් සර්කිට් එකෙත් error codes කිහිපයක් මේගොල්ලෝ මේකේ සඳහන් කරලා තිනවා. ඒ error codes අපිට මැනුවල් එකේ පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම මැනුවල් එක පෙන්වන වෙලාවේ සර්කිට් ඩයග්‍රෑම් පැහැදිලි වුනේ නැත්නම් මේ ෆොටෝස් වලින් ඔයාලට සම්පූර්ණ අවබෝධයක් ගන්න පුළුවන් කොහොමද වයර් සැකස්ම සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මේ ඩ්‍රෝවින් බැලුවට පස්සේ සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාලට මේ PCB එක මිලදී ගන්න හැකියාවක් තියෙනවා. පහත description එකේ ඔයාලා contact numbers ඔක්කොම මම මිල ගණන් ඔක්කොම details දාලා තියෙනවා. ඉතින් ඔයාලට සම්පූර්ණ විස්තරය ගන්න පුළුවන්. මොකද මෙතන දාන්න නැත්තේ PCB එකේ මිල ගණන් වෙනස් වෙන හින්දා කාලෙන් කාලෙට. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් කරමු
ඉන්වර්ටර් AC එකකට මේ PCB වර්ග තුනම අපි මේ ඉන්ස්ටෝල් කරලා කොහොමද මේක වයරින් ඩයග්‍රෑම් එක කරගන්නේ පැට්‍රිකලි වයරින් එක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඔයාලට ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට පළ කරන්න. අපි කැමතියි ඒවට උත්තර දෙන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න. තවත් යාළුවන්ට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා එකතු වෙන්න මගේ කාර්මික වීඩියෝස් බලන්න නම්